මේ වෙනකොටත් කල්දගෙන ඉවරයි. මේ මියුසික් කලාවේ ඉන්න පට්ටම පට්ට වැඩෙක් එක තමයි අපි අද කතා කරන්න යන්නේ. අපි ගිහිල්ලා බලමු ඒ කවුද කියලා. ඉලෙක්ට්‍රොනික ෆීල්ඩ් එකට ඇත්තටම පටන් අරගෙන අවුරුදු 10ක් 15කට රෝය. මොකද මම ලංකාවේ ඔබ්සර්වර් වගේ DJ කෙනෙක්. ඊට පස්සේ මට chance එකක් හම්බුණා පිටරට. ඒ ගියාම තමයි මම ඉගෙනගත්තේ මොනවද ඉලෙක්ට්‍රොනික මියුසික් කියන්නේ මොකද්ද මේ වගේ දේවල් තියෙනවා කියලා ඔක්කොම ඉගෙනගත්තේ ඒ රට. ඒක තමයි මම මෙහෙට ගෙනාවේ. ඉලෙක්ට්‍රොනික මියුසික් කියන මේ කලාව ලංකාවේ කොහොමද පටන් ගත්තේ? මේමයි. මම අගේ නොලෙජ් එක ඇහිලා දවස් ඉලෙක්ට්‍රොනික මියුසික් කියන්නේ ඩවුන් සෝප් පැත්තේ බස් දීපා. ඉක්කඩුව නුවාටුන අන්න ඒ වගේ ඒරියාවල් මොකද ඉතක් ටුවරිස් ඒරියා එකේ ටුවරිස් ලයින එකේ ඉතක් ටුවරිස් ලයින වට ඒගොල්ලෝ ඇවිල්ලා ඒගොල්ලෝ උටාර ඉන්න DJs ලාට ඒගොල්ලෝ CDs දෙනවා ඉතින් උඟක් මේ පැත්තේ මම දන්න විදිහට උඟක්ම ඉලෙක්ට්‍රොනික මියුසික් ගහන්න කියලා සෙල්ලම් කරන්න පටන් ගත්තේ මේ ඩවුන් සවුත් වල කියන්නේ මේ මොනවාද දන්නෙත් ඇතුළ විතරයි ඒ කාලේ තුල මේ ලංකාවට හිටියා මේ ඉවෙන්ට් කම්පැනි එක NV ප්‍රොඩක්ෂන් කියලා. ඒගොල්ලෝ ලංකාවට ගෙනාවා මිනිස්ට්‍රි ඔෆ් සවුන්ඩ් කියලා බ්‍රෑන්ඩ් එකක්. ඒ බ්‍රෑන්ඩ් එකේ H2O කියන ක්ලබ් එක තමයි මතකයි ඒ කාලේ මම ලංකාවේ හිටියේ මේ H2O එකේ තමයි ඔය මේ මිනිස්ට්‍රි ඔෆ් සවුන්ඩ් කියන පාටිය කරේ. කියන්නේ ඉවෙන්ට් කම්පැනි එක අයිති තිබ්බේ ඩලස් ඩේන් ඩලස් උයි අර බෑන් ලෝ කියන පුතසත් ඉන්නේ ආගේ. ඒගොල්ලෝ තමයි එක තිබ්බේ. ඒගොල්ලෝ ඒකෙන් මිනිස්සුන්ට ඔක්කොම ස්ප්‍රෙඩ් වෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොනික මියුසික් කියන්නේ මේ වගේ. ඒගොල්ලෝ මේ ඉස්සලා ඉවෙන්ට් කරාම පස්සේ තමයි තව තව අය මේ ඉවෙන්ට් කරන්න පටන් ගත්තේ. කියන්නේ බීච් එක පැත්තේ උගක් මේ ඉලෙක්ට්‍රොනික පාටීස් ඒවා තව තව ඉවෙන්ට් කම්පැනිස් දී වෙන්න පටන් ගත්තේ. ඒ මේ ඒවලින් පස්සේ. මොකද ඒගොල්ලෝ තමයි අර මිනිස්ට්‍රි ඔෆ් සවුන්ඩ් ලංකාවේ කර මේ පළවෙනි ඉවෙන්ට් එකෙන් මේක මාරෙන් සක්සස් වුණා. ඒ කියන්නේ මිනිස්සු දැනගත්තා ඉලෙක්ට්‍රොනික මියුසික් වෙනම ඒ වගේ. අනේ ඒකෙන් තමයි ෆීවේ එකක් වගේ ඒකට හේතු දෙකක් තියෙනවා. එකක් තමයි ඉවෙන්ට් එකට අපි සවුන්ඩ් වලින් බැලුවා ස්ටේජ් එකක් ගැව්වත් ඒකෙ එච්චර ලස්සනයි. ඒ කියන්නේ මිනිහෙක්ට ඉවෙන්ට් එකට ඇවිල්ලා බලන දෙයක් තියෙනවා. ඒ කියන්නේ මියුසික් පමණක් නෙමෙයි. ඇස්සල අපි කිව්ව නෝමල් දැන්. ඔයා කොරනා බලන්න යනවා කිව්වා. ඔයා කොරනා බලන්න යනකොට නිකන් ජාතක කතාව ස්පීකර් එකේ විතර දාලා තිනකොට ඒක ගතියක් නැහැනේ. අර මුළු ඔක්කොම අර ලයිට් ඔක්කොම වැඩ කරනවා. ඒ වගේ තමයි මිනිහෙක් ඇතුළට එනකොට ඒ පාටිය තියෙනවා ඒක ලස්සන. බලන්න දෙයක් තියෙනවා හැනේ. ඉතින් අපි ගහන දේවල් දින අපි ගහන හැම සින්දුවක්ම මම දැන් මම ගහන ඒ සින්දු ටික ඒ සිස්ටම් එකේ එකම සින්දු ටික මම තව නිකන් නෝමල් පාඩිය දාන්නේ එකම දේ තමයි ගහන්නේ හැයෙන විදිය වෙනස් ඒ කියන්නේ අර පයිකේ ක්වලිටි එක හොඳයි ඒ කියන අනිත් එක DJ කරේ දැන් එක අපි DJ කනේ පිටණියක් වගේ තමයි ඒකේ එයා විතරයි සිල්ලම් කරන්න ඕනේ එයා උඩ පයින්නවා එයා තුස්සනවා ඉතින් වෙන පාටිකට කියලා මොනවා ගන්නේ DJ ට අමතර ඉන්නවා 100ක් විතර පිටිපස්සේ මොනිටර්ස් දාන්නේ වාටියේ මෙතන නම් මොනිටර් එක තියෙන අල්ලපුවත්
අනිත් ඒ වගේ ඉතින් ඒ මොන්ටස් ඉස්සරහා අපිට අවිල නැත්නවා ඒක ඩීජේට ඇහෙන්නේ නැහැ මේ මාරමාරු මේ වගේ දෙකේ ඉතින් ඒ වුණාම අර මම අර ගහන්න ආවා මේ මේ ගැම්ම නැති නෑ මිනිහ බයෙන් බයෙන් ඉන්නේ ආ කන්සෝල් එකට මොනවාරි මම අහලා ඒගොල්ලෝ අහලයිද කන්සෝල් එකේ අර පෙන් ඩ්‍රයිව්ස් නේ තියෙන්නේ මොකද මගේ පෙන් ඩ්‍රයිව් එකම උසයි ඉතින් මම ඇමෙලෙන් බයෙන් බයෙන් ඉන්නේ මුන්ගේ අත වැදිලා මේ පෙන් ඩ්‍රයිව් එක ගැලවෙයිද ඉතින් ඇමෙලෙන් ඉතින් අර අර මේ මොරල් එක යනවා හැබැයි ගහන සින්දු ටික එකම තමයි හැයින විදිය විතරයි වෙනස් දැනෙන විදිය හැයින විදිය වෙනස් මොකද අපි අපි ඉවෙන්ට් එකක් කරනකොට අපි ඒ කියන්නේ සවුන්ඩ් වලට හොඳට වීදම් කළා කියලා ඔයාලට ඇතුළට එනවා ඒ කියන්නේ අර ඒකේ පංච එකයි ඔක්කොම හොඳට හැයෙනවා ඒ කියන්නේ ඒකේ අර වෙනම ෆීල් එකක් තියෙනවා අර ඒකම දැන් අර සමාන වෙන පාටි එකකට ගියාම ඒකල එක පොඩි ස්පීකර් එකක උදයක් දාලා එකම තමයි දාන්නේ හැබැයි ඉතින් අර ඊට වැඩි දෙයක් එන්නේ නැහැ ඉතින් අපිට උනස් අර ඒ අර ඒකේ ප්ලැට්ෆෝම් එකේ ඒ වගේ ගහන්න ලේසි විදිහට තියෙනකොට අඩස් ලේසි අන්න ඒකයි කියන්නේ නැතුව මොකද මම ඔය ඕක මටත් හිතිලා මම මේ පාටි දෙක තුනකට මට ඕක ආරංචි වෙලා තියෙනවා මම ඒ මම බුක බුක ගාපු සින්දු ටිකම වෙන පාටි වලින් කියලා ගහලා තියෙනවා මොකද මගේ දවරද්ද නැත්නම් මේ දෙන මිනිස්සුගේ වරද්ද තියවන්න හැබැයි ඉතින් මට මේ තේරුම් ගන්න දෙන්නේ මෙතන ගාපු ටිකම නේ මෙතනත් කියන්නේ මෙතන එක මේ හරියන්නේ නැති එකයි මගේ කෙනෙක් විතර හරියට වෙනසක් වෙන්න විදියක් නැහැ නේ उंड ෂෝ බිස්නස් වල විදං කරන්න ඕනේ හම්බ කරන්න. ඒක තමයි රුපියල් 1000ක් විදං කළා ලක්ෂයක ලාභයක් බලාපොරොත්තු වෙන්න බෑ. රුපියල් ලක්ෂයක් විදං කරන්න ඒ වගේ විදං කරන්න ඕනේ. ඒක තමයි ඔයාලට ඒ වගේ තියෙන්නේ. මිනිස්සුන්ට අර ඒක දෙනවා. මේකේ අනිත් පැත්ත තමයි මේ කරන්නේ. ගොක් කරන්නේ අර පොඩි තැන් වලින් බලුඩියක් ගත්තා දැම්මා මේ පාට මොකද? ෆ්ලයර් එක දැක්කම මාර ක්වොලිටි. හැබැයි එතනට පාටියට ගියාම ෆ්ලයර් ඉදිරියේ භාගයක් ගන්නවා. අන්න ඒ වගේ ඒකයි ඉතින් අර ඒක මොම ගාන මියුසිකල් එකේ ඔනේ වෙනස තියෙන්නේ අර තැනේ තියෙන සවුන්ඩ් ඌ ඒක හුඟක් දේවල් බලපාන ඒවා තමයි තියෙන්නේ අර අපි බයෙන් බයෙන් සමාන ස්ටේජ් වල ඉන්නේ මොකද මම බයෙන් ඉන්නේ හැමෙලෙම අතක්වත් මෙහෙම හොල්ලන්න බයයි මොකද කඩ වැටෙයිද කියලා බයයි එච්චරට ෂුවර් නෑ සිංක් බටන් එක තියෙන ඒක ඩීජේ කෙනෙක්ට අවශ්‍යම දෙයක්ද මේමයි අත්‍තරම කියනවා නම් ඊජේ කෙනෙක්ට සික් බටන් එක නැතුව ගහන්න පුළුවන් එක මම දකින්නේ සික් බටන් එකේ වෙන විදියක්. ඔය මම දන්නේ ඇත්තටම මොකද මේ සික් බටන් එක කන්සෝල් එකට උගල දාලා තියෙන්නේ මොකක්දරි හේතුවක් ඇතිනේ නැතුව ඉච්චර ලොකු කම්පැනික් ඒ වගේ දයක් ඩිසයින් කරන්න උමනාවක් නැහැ. ඉච්චර ලොකු නැත්තා ඒක හේතුව මම බලන්නේ මේමයි. මම සාමාන්‍ය මමත් එක පාවිච්චි කරනවා. මේ පාවිච්චි කරන්නේ මේමයි. මම ලංකාවේ වගේ තමයි දවට්ටිවිද මොනිටර්ස් ප්‍රශ්නේ තමයි කියලා මොනිටර්ස් දාන්න කිව්වම එක්ක මේ පැත්තට මුද මම ලෙෆ්ට් හෑන්ඩ් මමට හැයෙන්නේ මම හුඟක් හැයෙන්නේ මගේ වම් අතට. ඉතින් මම පාටියට කියන්නේ සාමාන්‍යයෙන් කන්සෝල් එක මොනිටර්ස් දෙකක් ගන්න. ගන්න ඕනේ කොහමද? දැන් ඩීජේ එකනේ මේ හිටගත්තා. දැන් ඊය ලෙවල් එක තියෙනවානේ. ඊය ලෙවල් එක මේම. කියන්නේ මොනිටර්ස් මේ මෙන්න. ඒතකොට පිටිපස්සෙන් තමයි මේ ඊය ලෙවල් එක එන්නේ. අපි ආයෙ කරන්නේ අර පොස්ට් කටින්නේ. වාගෙන බය ආ මොනිටර් දෙකක් දාන්න කිව්වම එක මොනිටර් එක. ඒ මොනිටර් එක දැන් ඩීජේ එක කන්සෝල් එක මේ වලා යා මොන්ටර් එක දාන්න ඕනේ මෙහෙම. හැබැයි මොන්ටර් එක තියෙන්නේ මම කියෝගේ අල්ලපු පැත්තේ. එයා පැත්තේ. ඉතින් ඒ වගේ දේවල් මම කරේ. ඒක මිස්ටේක්ස්. ඉතින් ඒ වගේ වෙලාවකට මම කරන්නේ මොනවද? දැන් මම සින්ක් එක පාවිච්චි කරනවා. ඒ වගේ වෙලාවක බෑඩ් මොනිටර්ස් කියන්නේ හරියට මේ මොනවද පොන්ට වෙන්නේ නැත්නම් එතන මිනිස්සුන්ගෙන් කයි කියන්නේ. මිනිස්සු තමම වට කරගෙන ඉන්නවා නම් අන්න ඒ වගේ අර තියනවනේ කියන්නේ. සාමාන්‍යයෙන් ඒක උඩට කාටද දෙන්න බෑ. ඒකද ඒක යාගේ ඒ ආයිට කොයි සමහර මොනිටර්ස් දිනවා හරිය නැහැ. ඒ කියන්නේ කනට මාර අමීරි සද්දයක් එන්නේ. ඒ කියන්නේ ඒ වගේ වෙලාවට කොම සින්ක් එක කියලා. කොම සින්ක් එක මට මාර ප්‍රයෝජනයි. මොකද මම මේ සින්ක් එක මම කරන්නේ ෂෝ එකක්. මම කරන්නේ මේ ෂෝ එකක් මේ දේ වෙලාවට මම නපුන එක තමයි මම ඌ නපුන ගණන් දන්නේ නැහනේ. යා හිතන්නේ නැහනේ. ඌ දන්නේ නැහනේ. නිකන් මම නිකන් කොට්ටුවක් හේම දැම්මනම් මම මික්සින් එකම අප්සෙට් ගියා. ඌ හිතන්නේ අයියෝ අරු අන්න කොට්ටු ගහනවා කියලා ගැලින්ම කියනවා. ඉතින් ඒගොල්ලෝ දන්නේ නැහනේ මේක මේ මොන්ටර් වල ප්‍රශ්නේ කියලා නම් මම නන්දන්නේ. අනේ ඒ වගේ වෙලාවකට මම නම් කියන්නේ ඒක මාර ඇත්තට යූෂුවල් මේ යූස් කරන මේ මොනවාද මේ බටන් එකක් තමයි. හැබැයි ඒක මේ සමහර අය ඒක වාසියටත් අරගෙන තමයි. ඒක සමහරට හොඳට මික්ස් කරන්න පුළුවන්. හැබැයි ඒකත් වාසියටත් ගන්නවා. ඒ කියන්නේ ලාලා තම්මෙලි ගමට ඕක දාලා ඒකත් තිකා. හැබැයි සමහර මම හරි හිය ට්‍රේනින් එකක් නැති අය ඩීජේ කරන්න ගත්තාට ඒකත් ලොකු ඇඩ්වාන්ටේජ්. ඒගොල්ලෝ බලන්නේ ආ tang ගල කරන්න. ගොක්ම දෙයක් තමයි
අවුරුදු ගාන ඩීජේ කරන මිනිස්සු ඉන්නවනේ දැන් මට දැන් මම දැන් අවුරුදු 20ක් විතර කරපුවා ඒ වගේම පිටරට ඉන්නවා අවුරුදු 30 කාල් බොක්ස් ලා වගේ අවුරුදු 30 40 ඩීජේ කරපුවා සාමාන්‍යයෙන් මේ ඩීජේ කියන ප්‍රොෆෙෂන් එක එක දිගට කරන මිනිස්සු ඉන්නවනේ කියන එක අවුරුදු ගාන ඒගොල්ලෝ හැම සතියෙම එළියට යනවා ඒගොල්ලෝ හැමෙලෙම සද්ද හැමෙලෙම සද්දෙත් එක්ක ඉන්නේ සාමාන්‍ය වයසත් එක්කම තමන්ට හැවෙන ප්‍රමාණය අඩු වෙනවා ඒක තමයි නෝමල් ඒ සද්දෙත් එක ඇවිල්ලා ඉන්න හැවෙන ප්‍රමාණය පොඩ පොඩ වයසට කඩ වෙනවා අන්නේ ඒ වගේ අයට දැන් ඔය සිංක් එක මාර වටිනවා ඒ කියන්නේ ඒ වගේ අයට ද රීජේ කරන්න එයාට යාර සමහර අයට මේ කියු කරන සිද්ද උඹ දුර වගේ ඇයි මොකද යාර ඒගොල්ලෝ කරේ අපේ මොනවාද අර හැවෙන ප්‍රමාණය අඩු වෙලා තියෙන වයසත් එක අඩු වෙනවා ඒ වගේ අයට ඒගොල්ලෝ රස්සාවක් කරනවා නම් ඒ වගේ අය ඒවා මේ පාවිච්චි කරනවා ඒ වගේ දේවල් වලට යූස්ෆුල් අන්නේ වගේ ඒක අර අලුත් එක පුරුදු වෙන අය මේක දාලා ප්‍රැක්ටිස් කරලා ඒක නැතුව ගහන්න බැරි ඒක වැරදි. මේ ඩීජස්ලට අයිය මොකද කියන්නේ? මේමයි. ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ කියන උගත දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් දැන් අලුතින් බී ඩීජේ ගැන බී වෙනවා කියලා කියන්නේ ඉස්සල්ලාමයි ඩීජේ කරන්නේ ඔයා ඇයි ඩීජේ කරන්න යන්නේ කියලා ඔයා හිතන්න ඕනේ ඉස්සල්ලාම ඇයි මම මේක කරන්න ආස? එක්ක සින්දු වලට ආසද? නැත්නම් කෙල්ලෝ දාගන්න උනාවටද? නැත්නම් මේ අරක්කු බොන්ඩෝ මේ නිකන් ෆ්‍රී ඇල්කොහොල් හම්බෙන්න ඉඳලා නැත්තම් පාටි වල පාස සම්මේ. අනේ ඒ තුන බලන්න ඕනේ ඉස්සෙල්ලා. ඉස්සෙල්ලා බලන්න ඕනේ මොකටද කැමති? ඊට පස්සේ ඩීජේ. එක පාටම YouTube එක ගැරලා Tomorrowland බලලා ෂා. මම ඩීජේ කෙනෙක් කෙනා. රයිට්. මොනවාද ඌ ගන්න සිංදු ටික. රයිට්. ගත්තා. අරගෙන කම්පියුටර් ඉන්ටර්නෙට් එකෙන් සිංදු ටික ෆ්‍රී දිනන ඕනෙක් කෙනා ඩවුන්ලෝඩ් කරනවා. අරගෙන ආ රයිට්. ඊට පස්සේ අරගත්තා. ඒක වාකි වගේ සින්ක් බටන් එක පාවිච්චි කරලා යාළුවෝ කියන ඒ මම දැන් ගානවා දැන් යාළුවෝ ඇත්තටම යාළුවෝ බලලා අඩෝ උඹ තමයි හොඳට ගන්නේ මචං උඹගේ පතර වැද්ද මචං ඒකෙන් එයා ඇදෙන්නේ නැහැ එයා තව ටික එයා හිතන්නේ අම්මා දැන් හරි මම දැන් ඩීජේ කරලා ඩීජේ කරන්න පුළුවන් රයිට් මම ලංකඩක් ගාලා ගියේ Facebook එකේ ෆෑන් පේජ් එක තදාගත්තා එහෙම නෙමෙයි යාළුවන්ටත් මම ගියා ඒගොල්ලෝ යාළුවෝ ටික ඒක උස්සන්න නරකයි මොකද මේ ඉස්සුවනම් එයා එතනින් හැදෙන්නේ නැහැ එයා වගේලා යාළුවෝ නැති තැනක ලොකු ක්‍රවුඩ් එකක් දැම්මම එයා ලොස්ට් එයා ඒක ඇත්තටම කියන හැදෙන්නේ නැහැ අනිවාර්යෙන් ඔයා ඒ ඩීජේට එයාගේ වාගේ යාළුවා ඩීජේ කරනවනේ එයාට උදව්වක් කරන්න ඕන නම් අනිවාර්යයෙන් එයාට කියලා දෙන්න. මෙන්න මේ වගේ යන්න. නැතුවම එයා ඔයාගේ ගෙදර වාගේ බර්ත්ඩේ පාටි එක ෆ්‍රී දා ගහ ගන්න උමනාවට එයා උස්සලා තියෙන ඒවා. ඇත්තටම මේකෙන් එයා එයාගේ යාළුවා හැදෙන්න. අනිත් එක තමයි තව කෙනෙක්ව ෆලෝ කරන්න අර. ඒ කියන්නේ අපි කිව්ව මොකද දැන් මාව දැකලා තවට ශියාම් අයියා වගේ ගහන්න. ශියාම් අයියා වගේ එයා ගහන සින්දු ටික කොමාරි මේ මොනවාද එක මේ ඩවුන්ලෝඩ් කරගෙන ගන්න. ඒකෙන් එයා කරන්නේ එයා බලන්නේ මාව කොපි කර කර එකක් විතර. එයා ඇදෙනක එයාගේ ස්ටයිල් එකක් ඇදෙන්නෙත් නෑ. එයාගේ තමන්ටම ඕන ආවෙනික ස්ටයිල් එකක් ඇදෙන්නේ. දැන් මට මම කරන දේ තව එක්කිට කරන්නත් බෑ. එයා කරන්නේ මට කරන්නත් බෑ. ඒක එක්කෙනාගේ ස්ටයිල් එකට. දැන් ඒ වුණොත් තමයි පාටියක් කරන එක්කෙනෙක් තව අලුතෙන් එක්කෙනෙක්ව තවම එයාගේ ඉවෙන්ට් එකට දාගන්න ඒත් බලනවා මෙයා පොඩ්ඩක් වෙනසක් තියෙනවා අනිත් අත. නැතුව මම වා ගහ ගන්නවා ගහනවා වගේම තව එක්කෙනෙක් කියලා දාහන එක යාර කොහොමද තේරුම්න්නේ නැහැ නේද? ඉතින් ඒගොල්ලෝ උගක් අය කරන අර YouTube එක යාළුවකින් සිද්ධු වෙල්ල ගන්නවා ඒක අර මේ YouTube වලින් රිප් කරනවා මම පොඩි උදාහරණයක් දෙන්නම් අර මම මික්ස් ටේප්ස් දානවානේ දවසක් මම පාටි එකට ගිහිල්ලා මම දැන් මම මගේ මික්ස් ටේප් එක තියෙන සින්දුවක් එක ඩීජේ කෙනෙක් ගහනවා ඌට මතක නැහැ ඌ දැන් කොහමද කපලා තියෙන්නේ එයා කපලා තියෙන්නේ අනිත් සින්දුව මික්ස් වෙන අනිත් සින්දුවත් කෑල්ලකුත් එක්ක ඉතින් අන්න ඒව මම කියන්නේ ඒ වගේ දේවල් කරන්න එපා මොකද ඒම කරලා කරන එකෙන් එයා ඩීජේ කෙනෙක් වෙන්නේ නැහැ ඉතින් මම ගහන සින්දුම මේ අනිත් තව කෙනෙක් ගහපල එයා වැද්දෙක් වෙන්නේ නැත්නම් දැන් අපි දැන් කිව්වද මම ගහන ස්ටයිල් එක වෙනස් දැන් ලංකාවේ දැන් විසුහන් ස්ටයිල් එක වෙනස්. දැන් මට මලක් පුළුවන් නේන. දැන් යන්නේ ට්‍රෙන්ඩ් එක මේක තමයි රයිට්. මම පටස් කාලා මේ බැරි ගමන් හැබැයි ඇයි එහෙම කරන්නේ නැත්තේ? එතකොට වැඩක් නැහැ. තේරුම් ගන්න නැහැ. ඔක්කොම එකම දේ කරා. ඔක්කොම එකම දේ කරා. ඒත් තමයි අලුත් දේ නැහැ කියන්නේ. කරනවා නම් හවිලියට ඉක්වාර ඇකඩමියක් තියෙනවා. ඒකට ගිහින් ඉගෙනගෙන නැත්නම් දන්නේ තියෙන ආලා ඉය ට්‍රේන් හොඳට ඉයට මේ කන පුරුදු කරගන්න ඇත්තටම. ඉස්ත්‍රියක් දැනගෙන ඊට පස්සේ ඩීජේ කරන්න එන්න. ඒ වගේම තමයි දැන් අවවාදයක් තමයි ඔයා ජොබ් එකක් කරගෙන ඉන්නවා නම් ඒ ජොබ් එක නවත්තලා ඩීජේ කරන්න නම් එන්න එපා. මොකද සුබක් අය කරනවා. කියන පිළි මේ තමන් හොඳ ජොබ් එකක් ඩේ ටයිම් ජොබ් එකක් කර ඉන්නවා. ඒක නවත්තලා ඩීජේ කරන්න පටන් ගන්නවා. ඒක ඇත්තටම ලංකාව වගේ රටක ඩීජේ කියන එක තාම ප්‍රොෆෙෂන් එකක් වශයෙන් එක දිගට කරන්න බෑ. පිටරට නම් කමක් නැහැ. ලංකාවේ පොඩ්ඩක් අමාරුයි. ඔයා ජොබ් එකක් කරනවා නම් ඒ ජොබ් එකක් කරගෙන මේක පාර්ට් ටයිම් කරන්න. ඒ වගේ. වැදගත් ප්‍රශ්නයක්.
පාටි ඕගනයිසර්ස් ලා කයිට මොකද කියන්නේ විශේෂයෙන්ම අපි කිව්වොත් නම් විකුණා කනයි කියලා ආ මේවා ඉස්සල්ලාම කියන්න ඕනේ ඕගනයිසර්ස් ලාට පාටියක් ඉවෙන්ට් පාටියක් නෙමෙයි පාටියක් කියන්නේ හවුස් පාටි වගේ නේද ඒක ඉවෙන්ට් එකක් ඉවෙන්ට් එකක් කරනවා නම් හරියට කරන්න කියන්නේ හරියට කරනවා කියන්නේ වියදම් කරන්න කියන්නේ කියන්නේ නිකන් පොඩි පොඩි මඩුවක් ගාලා ඒක ඇතුළට මේ මේ කන්සෝල් එකක් දාලා DJ සතුන් දාතර මේ බුක් කරලා මේ මේ මොනවද ඉතල් 2013 දා ටිකට් එකක් දාලා කරන්නේ ඒක ඇත්තටම ප්‍රෝඩාව. ඒම නෙමෙයි. DJs ලා බුක් කරා වගේම මොනාරි ප්‍රොඩක්ෂන් එකක්. ඒ කියන්නේ මොනාරි බලන්න දෙයක් කියන්නේ. ආණ්ඩ විතරක් නෙමෙයි බලන්න. ඒ කියන්නේ ඔයා මිනිහෙක් ටිකට් එකක් අරන් දීලා එන්නේ සින්දු විතරක් ගන්න නෙමෙයි මොනාරිද මෙතන වෙන්නේ මොනාරි බල. ඒ හින්දා තමයි දැන් උඹ මිනිස්සු ඇතරට දැන් මාර් ක්ලේවර් ඒ දැන් පාටි කරනවා. උඹක් අයද පාටි වලට පාටිය හොඳට බලලා තමයි යන්නේ. ඒ කියන්නේ මොකද්ද මේ පාටි හොඳයිද මේ පාටිද හොඳට මම හොඳට බලලා දින. එක්ක ෆ්ලයර් එක බලනවා මේ ෆ්ලයර් එක බලපුවම කියන්න පුළුවන් මේ පාටි ඇත්තටම මේ හොඳ එකක්ද නැද්ද නරකයිද කියලා. අනේ ෆ්ලයර් ඩිසයිනින් වල නෝයි ඒ පැත්ත. උඹක් අය සමහර ෆ්ලයර් ඩිසයින් කරන්නේ කො මේ මොනවාද? Google කරනවා මොනාරි පිටරට තියෙන එකේ ෆ්ලයර් එකක් ගන්නවා තවත් තැනකින් නමක් ගන්නවා ඒ නම දෙක කම්බයින් කර ගන්නවා ඊට පස්සේ අපේ නම් ටික දා අපිට සමහරලාට මට ලැජ්ජයි මේ දෙන ෆ්ලයර් එක පෝස්ට් කරන්න මොකද මම දන්නවනේ මේක මේ පිටරට කරන මේකක් කියලා ඉතින් ඒක කොපියක් මම මට ඒගොල්ලෝ කිව්ද ඒගොල්ලෝ මට මම කටින් කියන්න බෑ මොකද ඒක කටින් කියවම නේද මෙයා මෙයා මේකට දැන් ඇඟිල්ල ගහනවා කියලා ඉතින් වැරදි මානින් මියුසිකල් ෂෝ එකට ගියා නම් ඒකේ පාත්‍රය විතරක් නෙමෙයි හෙල්මටුත් තියෙනවා හෙල්මට් බන්න ඔක්කොම තියෙනවා මේ වගේ මේක මේකම මේ ෆිල්මයි ඉලෙක්ට්‍රොනික මියුසික් මේ පාටි වලට උඹ කය ප්‍රේමලාද හොයන්න පටන් ගත්තා ඒ කියන්නේ දැන් ඔය කිව්ව දැන් ඇවිල්ලා ඔක චෙක් කරනවා කොට උඹක් දේවල් හම්බ වෙන්න පටන් ගත්තා ඒකින්ද තමයි උඹ මේ ඉලෙක්ට්‍රොනික වලටම තමයි මේ මේ ලේබල් එක ඇතුලේ ඒකම ඔයා ගිහිල්ලා වෙන වෙන මියුසිකල් ෂෝ එකවත් එහෙම කියලා බැලුවොත් අනිවාර්යෙන්ම පස්පංගුවම හොයාගන්න Thank you, Maya. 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 Thank you,